Hi everyone. මේ දවස්වල ගොඩක් දුරට අපිට හඬහමෙන් තමයි YouTube Shorts. TikTok එකම Shorts එහෙම නැත්නම් තප්පර ගණන් වල වීඩියෝස් ලෝක ජනප්‍රිය වුණත් එක්කම YouTube එකෙන් පටන් ගත්තා මේ වීඩියෝස් වලට වෙනම කැටගරි එකක් දාලා YouTube Shorts විදිහට එක පෙන්නන්න. ඒත් මේ YouTube Shorts වලට එක ප්‍රශ්නයක් තිබුණා. මේවා තප්පර ගණනක වීඩියෝස් නිසා මේවට ඇඩ් පෙන්නන්න විදිහක් තිබුණේ නැහැ. ඉතින් මේ ප්‍රශ්නත් එක්ක YouTube එකෙන් මේවා මොනටයිසේෂන් එහෙමත් නැත්නම් ඔයාගේ AdSense කෙනෙක් කරලා YouTube එකෙන් සල්ලි හොයන ක්‍රමයට මේ ක්‍රමය එකතු කරගන්න දුන්නේ නැහැ. මේක වෙනම විදිහකට තමයි ගියේ. ඒත් මේ ළඟ දවසක YouTube එකෙන් ඔෆිෂියලි දැනුම් දුන්නා ඇමරිකන් ඩොලර් මිලියන් 100ක් යොදවලා YouTube Shorts එහෙම නැත්නම් මේ තප්පර ගානේ වීඩියෝ වලට ෆන්ඩ් එකක් විදිහට පටන්ගෙන මේ Shorts creatorsලට සල්ලි දෙන්න ඕන කියලා. ඉතින් අද අපි බලමු මේ YouTube Shorts වලින් සල්ලි හොයන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම බලමු මොකක්ද මේ YouTube Shorts Fund කියලා. මේක ඇවිල්ලා YouTube එකෙන් ඇමරිකන් ඩොලර් මිලියන් 100ක් යොදවලා 2021ත් 2022ත් කියන අවුරුදු දෙකේදී හැම මාසෙකම ඩොලර් 100ක් ඩොලර් 10000ක් අතර මුදලක් Shorts creatorsලට ලබා දෙන්න හදපු වැඩපිළිවෙලක්. මේකෙදී අපේ Shorts views අපේ audience එකේ location එක තමයි සලකලා බලන්නේ. ඊළඟට බලමු කාටද මේ බෝනස් එක ගන්න පුළුවන් කියලා. ඉතින් මේ Shorts views හැම මාසෙකදීම අප්ඩේට් වෙනවා. මෙහෙම අප්ඩේට් වෙද්දී ඔයාට පළවෙනි මාසෙදී ඔයාගේ සුදුසුකම් නැති වුණත් ඔයාට දෙවෙනි මාසෙදී සුදුසුකම් ලබා ගන්න පුළුවන් වෙන්න පුළුවන්. ඒක නිසා දිගටම කන්ටෙන්ට් දාන එක මේකෙදි ගොඩක් වැදගත් දෙයක් වෙනවා. මෙතන තවත් වැදගත් දෙයක් තමයි YouTube එකෙන් අපේ මේ shorts හැම එකක්ම චෙක් කරලා තමයි අපිට මේ බෝනස් එක දෙන්නේ. ඉතින් ඒක නිසා අපි තවත් දැනගන්න ඕන කරුණු ටිකක් තියෙනවා. මේවා තමයි ඔයා අන්තිම දවස් 180 ඇතුළත YouTube එකට shorts දාලා තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා YouTube එකේ ගයිඩ්ලයින්ස් වලට සහ පොලිසිස් වලට යටත් විදිහට මේ ෂොට්ස් දාලා තියෙන්න ඕනේ. අනිත් කාරණේ තමයි වෙන කැම්පේන් එකක හෝ බ්‍රෑන්ඩ් එකක වෝටර්මාක්ස් නැති වෙන්න ඕනේ. ඒ වගේම අපේ කන්ටෙන්ට් ඔරිජිනල් වෙන්න ඕනේ. රීඅප්ලෝඩ් වෙන්නත් බෑ. එහෙම වුණොත් ඒක කවුන්ට් වෙන්නේත් නැහැ. අනිත් එක තමයි ඔයා මේක එලිජිබල් රටක ඉන්න ඕනේ. ඒ වගේම Google account එක හසුරවන්න පුළුවන් අඩුම වයස ඇපිරිලා තියෙන්න ඕනේ. ලංකාවේ දෙන මේක අවුරුදු 13. ඊළඟට අපි බලමු කොහොමද මේ සල්ලි ක්ලේම් කරන්න කියලා. ඉතින් ඔයාලට මේ බෝනස් එක හම්බ වෙනවා නම් ඔයාලට මේ මාසේ 8 වෙනිදාත් 10 වෙනිදාත් ඇතුළත ඊමේල් එකකුයි YouTube එකේ නොටිෆිකේෂන් එකකුයි හම්බ වෙනවා. ඔයාගේ බෝනස් එක ක්ලේම් කරන්න කියලා. ඉතින් මෙතනදී වැදගත් දෙයක් තමයි ඔයා ඒක මේ මාසේ 25 වෙනිදාට කලින් ක්ලේම් කරේ නැත්නම් ඔයාලට සල්ලි ටික නැති වෙලා යනවා. ඒ වගේම මේක හැම මාසෙම ක්ලේම් කරන්න ඕනේ. ඔටෝමැටිකලි සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ආ බෝනස් එක ක්ලේම් කරන්න ගියපුවාම ඔයාලට මුලින්ම terms accept කරලා AdSense account එකක් කනෙක්ට් කරන්න එනවා. ඉතින් ඔයා දැනටමත් YouTube මොනිටයිස් කරලා තියෙන්නේ ඒ AdSense account එකම ඔයාලට කනෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා create new ගිහිල්ලා අලුත් AdSense account එකක් හදලා ඒක link කරන්න ඕන. ඉතින් ඒක link කරාට පස්සේ මේ bonus එක claim වෙනවා. ඊළඟට අපි බලමු කොහොමද Google එකෙන් අපිට සල්ලි යවන්නේ කියලා. ඔයා කලින් AdSense පාවිච්චි කරා නම් ඔයා දන්නවා ඔයාට සල්ලි යවන්නේ 21 වෙනිදා 26 වෙනිදා කියන දවස් පහ ඇතුළත. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා අගෝස්තුවේ claim කරන එකක් ඔයාට සෙප්ටැම්බර් වෙද්දී Google AdSense හරහා ඔයාගේ account එකට එනවා. ඔයා කවදාවත් AdSense පාවිච්චි කරලා නැත්නම් ඔයාට payment details පුරවන්න එනවා. ඔයා ඒක fill කරාට පස්සේ 21 වෙනිදා 26 වෙනිදා අතර කාලේ ඔයාට money transfer එක සිද්ධ වෙනවා. shorts වලට මේක වෙන්නේ කොහොමද? අපි හිතමු ඔයා අගෝස්තු වල short bonus එකට eligible කියලා. එහෙමනම් ඔයාට සැප්තැම්බර් මුල වෙද්දී Google එකේ mail එකක් එනවා claim කරන්න කියලා. 25 වෙනිදා කලින් claim කරාට පස්සේ ඔයාට ඔයාගේ AdSense එකට money transfer වෙනකන් ඉන්න තියෙන්නේ. එතකොට ඊළඟ මාසේ ඒ කියන්නේ ඔක්තෝබර් වල 21ත් 26ත් කියන දවස් ටික ඇතුළත ඔයාගේ AdSense account එකට මේ money transfer එක සිද්ධ වෙනවා. ඉතින් ඔයා ඒ විදිහට AdSense account එක fill කරලා තිබ්බේ නැත්නම් ඕනේ payment details ටික කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඕන වෙලාවක fill කරන්න පුළුවන්. මොකද ඔයාගේ fill කරන එක ඔයාගේ AdSense account එකේ අපි මෙච්චරකල් හොයපු ගාණ එකතු වෙලා තියෙනවා. මේක හැම මාසෙකම මෙහෙම සිද්ධ වෙනවා. මේක තමයි සරලවම ඉතින් YouTube Shorts විදිහට Google එකෙන් දැන් හඳුන්වලා දීලා තියෙන්නේ. තාම ලොකුට ඒ ගැන විස්තරයක් නැති වුණාට මේ ගැන අපිට දැනගන්න පුළුවන් වෙන Google එකේ වෙබ්සයිට් තියෙනවා. මගේ වෙබ්සයිට් වල links පල්ලෙන් දාලා තියෙනවා. ඉතින් මේ වේ YT Shorts Fund එක ගැන වැඩි විස්තර, YouTube community guidelines, copyright rules and details, monetization policies වගේ දේවල් හැම එකකටම link පල්ලෙන් දාලා තියෙනවා. ඒ වගේම මට මොන හරි දෙයක් වැඩියෙන් දැනගන්න ඕන නම් YouTube help web page එකේ link එක පල්ලෙන් දාලා තියෙනවා. ඒකට ගිහිල්ලා check කරලා බලන්න. ඉතින් මේ වගේ දේවල් ගැන දිගටම අපි content අරන් එනවා. Geektracks හරහා. ඔයා මේ වීඩියෝ එක කැමති නම් like කරන්න, අපේ channel එකට සබස්ක්‍රයිබ් කරන්න, යාළුවන්ට දැනගන්න share කරන්න අවදත් කරන්න එපා. මොකද
මොකද මේ ෂෝට්ස් කියන එක ගොඩක් ලේසියෙන් කරන්න පුළුවන් කිසිම මහන්සියක් නැතුව. ඉතින් ඔයයි වගේ යාළුවෝ හැමෝම කරනවා කියන්නේ කාටම හරි ඉක්මනටම එලිජිබල් වෙන්න පුළුවන් chance එක වැඩි. මොකද ඔයාලා හොඳටම දන්නවා මේ ෂෝට්ස් අර එකපාරටම වෛරල් යන දේවල්. ඔයාලට පේනවා ඇති ෂෝට්ස් වල ඉම්පැක්ට් එක කොච්චරද කියලා. ඉතින් මේ වගේ තියෙන chances අතහැර ගන්න එපා. පුළුවන් තරම් share කරලා හැමෝටම කියලා කට්ටියම ගොඩ යන්න. එහෙනම් තවත් දවසක් හම්බ වෙන්න බලාපොරොත්තු වෙන්නේ. අදට මම සමු ගන්නවා. සුබ දවසක්.